අමාරු සීත කාලේ ඉවර වෙලා වසන්තය එන්න ළඟයි. ගස්වැල් වසන්තයට සැරසෙනවා. පේනවද? අතු කොළ ලියලලා අලුතෙන් කොළ ඇවිල්ලා පරණ කොළ වැටිලා වසන්තයට ස්වභාවික පරිසරය සූදානම් වෙනවා. ඉතින් ඔයාගේ ජීවිතයටත් වසන්තය ළඟා කරගන්න ඕන නම් ඔයාගේ හිතේ තියෙන පරණ කුණු කන්දල් ඔක්කොම අයින් කරලා ඔයාගේ ජීවිතයට සතුට එක් කරගන්න අලුතෙන් දළු කොළ එකතු කරගන්න. මතක තියාගන්න, ජීවිතේ හැමදාම අමාරු කාලවල් නෑ. ජීවිතේ ඔයා දිනනවා. ඔයාගේ ජීවිතේට වාසනාවන්ත කාලය එනවා. ඔයාගේ ජීවිතේට වසන්තය එනවා. සත්තයි. උත්සාහයෙන් වැඩ කරන්න. හිතේ තියෙන මනසේ තියෙන බෑ නෑ කියන කුණු කන්දල් අයින් කරලා තමන්ගේ දෙයක් පටන් ගන්න. ඔයාට අනිවාර්යයෙන්ම ජය ලැබෙනවා.